හලෝ යාළුවනේ, ඉතින් ඔන්න අද ඖෂධීය කැද සෙට් එකක් බොන්න ගියේ අපි. ඉතින් දඹුල්ල නගරයේ බස් ස්ටෑන්ඩ් එක ඉදිරිපිටම තමයි මේ පුංචි පිරිසිදු ඖෂධීය කැද ස්ථානය තියෙන්නේ. ඉතින් මෙතන කුරහන් කැද, කොළ කැද, ඊට පස්සේ සවුමුන් පැණි කැද. ඉතින් මම ගත්තේ සවුමුන් පැණි කැද එකක්. ඉතින් මං අහලත් තිබ්බේ නෑ ඒ නම. මට ඒක හරි නුපුරුදු නමක් වුණා. ඉතින් ඒ හැම කැද එකක්ම රුපියල් 120ක් වනේ ලාභ ඉතා ලාභ මුදලකට තමයි ඔයාලට හම්බෙන්නේ. ඉතින් මෙතන හෙන පිරිසිදුයි සහ මේ කප් එක පිරෙන්නම මෙයාලා මේ කැද වර්ග අපිට දාලා දෙනවා. ඉතින් මෙතන මේ කැද එකත් එක්ක ඔයාලට හකුරු හම් වෙනවා සහ මෙයාලගේ මේ මාර පිරිසිදුයි, මේ වටපිටාවත් පිරිසිදුයි. මෙයාලා මේකේ නෝටිස් කරලා තියෙනවා හැම දෙයක්ම. ඉතින් ඒ හැම දෙයක්ම නෝටිස් කරලා තියෙන්නේ එන කස්ටමර්ස්ලාට හොඳ සර්විස් එකක් දෙන්න. ඉතින් මෙතන ස්ටෝල් එකක් දාලා තියෙනවා මේ හට් එකට එහා පැත්තෙන්. ඉතින් එතන ඉඳගෙන බස් ස්ටෑන්ඩ් එක බලාගෙන සහ දඹුල්ල අසරින් විඳින ගමන් ඔයාලට මේ කැද වීදුරුව බොන්න පුළුවන්. ඉතින් එන්න කියලා කියනවා. මෙතන කැද වර්ග ගොඩාක් සහ මීකිරි, ඒ වගේම දවල් කෑම, ඉදියාප්ප හැම ජාතියකින්ම ඔයාලට ගන්න පුළුවන්. ඉතින් ඉතා පිරිසිදුව කරන ස්වයං ව්‍යාපාරයක් මේක. ඔයාලගේ අතහිත දීලා මේ ස්ථානයට ගිහිල්ලා ගොඩ වෙලා යන්න. ජය වේවා හැමෝටම. අද හම්බුනේ දඹුල්ල නගරයෙන්. ජය වේවා.